පදුරුවේසිගේ පුතාලා හිටපන්. අද තියෙනවා තොපේ ඔළුවටම. තිස්ස කියලා මනුස්සයෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. පට්ට ලස්සන තැනක මේ තමයි අපි කවුරුත් දන්න ඊජිප්තුවේ පිස්සු හැදෙන පිරමීඩ. අඩෝ මේක පට්ට ආතල් ඈ. මම ඉන්නේ ගීසාහි මහා පිරමීඩය ළඟ. බලන්න මේ ගල්වල ලොකු. මට හිතා ගන්නවත් බෑ මේවා මෙතනට ගෙනාවේ කොහොමද කියලා. ගායිස් මේ එක ගල් කුට්ටියක් ටොම් බර ගාණක්. මේ මිනිස්සු මේව කොහොම ඉස්සුවද දන්නේ නෑ. මේව දකිද්දි මගේ කොන්ද රිදෙනවා. මේක උඩ නගින එක තදින්ම තහනම්. අහු වුණොත් ඊජිප්තු පොලිසිය මගේ දෙක ලාච්චුවක දායි. ඉතින් අපි ඇතුළට යමු. අපි රිංගල බලමු ඇතුලේ මොන මගුලක්ද තියෙන්නේ කියලා. ඇතුලේ සුපිරි චිත්‍ර තියෙනවා ගායිස්. මට නම් හිතෙන්නේ මෙතන විශාල අභිරහසක් ඇති කියලා. හේ අඩෝ මේ බලපල්ලකෝ මේක නම් පිස්සු හැදෙන සීන් එකක්. මේ ඉන්නේ අපේ ජාතියේ පොරක්. ඒ කියන්නේ මෙතන මොකක් හරි සිරාම අටමගලයක් තියෙනවා. මචං මේක නම් පට්ට සීරියස් වගේ දැන් නම්. වඳුරෙක් ඉන්නවා, හිලකුත් තියෙනවා, බිත්තිය මෙතින් ඉවරයි. මේක රහස් දොරක් වගේ සීන් එකක් කියලා හිතෙනවා ඔයි. ගයිස්